අපි තව සුළු කාලයකින් අපේ පාරිභෝගිකයන්ට මුදල් හුවමාරු ගෙවීම් පහසුකම් ලබා දෙනවා අපේ කස්ටමර් සර්විස් සේවය තවත් කවුන්ටර් 30ක් තර වැඩි කරනවා මුළු ලංකාවේම. දැන් මෑතකදී ලංකා විදුලි බල මණ්ඩලයට තෙල් සැපයන්නේ නැති වුණා. ඇයි? කෝටි 6800ක් ගෙවන්න ඕනේ කියලා ඇත්තයි. බොරුවක් නෙමෙයි. අනිත් පැත්තෙන් රජයේ ලංකා විදුලි බල මණ්ඩලයට කෝටි 7900ක් ගෙවන්න. ඉතින් මේ දෙක එදා ගෙවුවා නම් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අපිට කිව්වහම මේ වගේ වියදම් දෙකක් තියෙනකොට ණයක් ගන්න කියලා. ඒක තව ඒ වියදම් එකතු වෙනවා නේද? අන්තිමට ගෙවන්නේ අදක්ෂතාවය නිසා අර පාරිභෝග අපේ ලංකා විදුලි බල මණ්ඩලයේ සලකෝ එක කෝටි 3900ක් ජනනය කිරීමේ වියදමට වැඩිය අඩුවෙන් විකුරලා සහනාධාරයක් දෙනවා. මේක ගැන කවුරුත් කතා කරන්නේ ගෘහස්ත මිල වැඩි කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ ජනතාව දුප්පත්කමෙන් නැති කරනවා මිසක් දුප්පත්කමෙන් රැකගෙන ඉන්න එක නෙමෙයි අවශ්‍ය වන්නේ.